Mr.Rowel. සුබ දවසක්. ඔයා මේක තුලා ඉන්නේ Mr.Rowel YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ Windows 11 OS එක ඔයාගේ පරිගණකයට install කරන්න නැතුව කොහොමද මේ Windows 11 OS එක experience එක ගන්න කියලා. ඒ වගේම මම මීට කලින් වීඩියෝ එකක් කරා Windows 95 මීට කලින් තිබ්බ version එක පරණ version එකක්. මේක ඔයාගේ පරිගණකයකට install කරන්න නැතුව කොහොමද ඒ experience එක ගන්න කියලාත් මම වීඩියෝ එකක් කරලා තිනවා. ඔයාලට මේ උඩ තියෙන කාඩ් එකෙන් ගිහලා මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඔයගලන්ට මේක Windows 11 OS එක install කරන්න නැතුව ඒකේ තියෙන features මොනවද කියලා පොඩි experience එකක් ගන්න පුළුවන්. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. එහෙනම් වැඩි කතා බහ නැතුව යමු වීඩියෝ එකට. ඔයගොල්ලෝගේ පරිගණකයේ Chrome browser එක හරි නැත්නම් වෙන browser එකකට යන්න. ඔයාලට බලා ගන්න පුළුවන් win11.bluedetch.me කියන URL එක search කරන්න. මම ඔයාලට ලේසි වෙන්නත් එක පහත description එකේ link එක දාලා තියන්න. ඒකවල search කරන්න. ඊපස්සේ ඔයගලන්ට වෙනද ආකාරයට Windows OS එකක් open වෙන විදියට on වෙනවා. ඔයාලට මේක තව experience කරන්න පුළුවන් ඔයගලන්ගේ Windows OS keyboard එකේ F11 select කරන්න. එතකොට ඔයගලන්ට මේක full screen එකට දාගන්න පුළුවන්. එතකොට ඔයගලන්ගේ පරිගණකයට මේ OS එක install කරාම වගේම බලා ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලම බලමු file explorer එකට ගිහලා ඒක ඔයගලන් කියනවා coming soon කියලා. තව ටික දවසකින් මේක experience කරන්න පුළුවන් file explorer. අනිත් ඒවා නම් එහෙම අවුලක් නැහැ. අපි බලමු Spotify වලට ගිහිල්ලා. ඒක නම් කිසිම බාධාවක් නැතුව අපිට song play කරලා බලන්න පුළුවන්. මම මේක song play කරන්නේ නැහැ මොකද copyright issues එන්න ඉඩ තියෙන හින්දා. අපි බලමු Windows click කරලා. මේක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් OS එක තියෙන features. මම කියන්න ඔයගොල්ලෝ මේක experience කරලා බලන්න. ඒතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ තියෙන features මොනවද. Windows 11 එක කොයි වගේද කියලා පොඩි මේකක් ගන්න පුළුවන්. මොකද දැන් තවම beta version එකේ තියෙන්නේ Windows 11. ඔයගොල්ලන්ට ඒක download කරලා experience කරන්න පුළුවන්. මේක වෙනම experience එකක් ඔයගොල්ලන්ට. මොකද OS එක web browser එක වැඩ කරන්න පුළුවන් වෙන එක. right click අපිට search මේකක් තියෙනවා. තව පොඩි අප්ඩේට් කීපයක් මේක එන්න තියෙනවා. අපි about වලට ගිහලා බලමු. ඒක Windows 11 කියලා සඳහන් වෙනවා. icon බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒගොල්ලන්ගේ widgets Windows 11 වල තියෙන widgets තමයි මේ තියෙන්නේ. තව Microsoft Store එකට ගිහලා බලමු අපි. තියෙනවා ඒකත් හොඳයි. අපිට මේක apps නම් download කරන්න බැරි වෙයි. ඔය select වෙන්න apps download කරන්න බෑ. ඔයගොල්ලොත් experience කරලා ඔයගොල්ලන්ගේ experience එක පහලින් comment කරන්න. full screen එක අයින් කරගන්න මෙතන උඩට පොඩ්ඩක් mouse එක වෙච්චා මෙතන කතරේ එක icon එකක් එනවා. ඒක click කරලා ඔයගොල්ලන්ට මේකෙන් back වෙන්න පුළුවන්. මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.